ආයිබෝන් අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා රාවන් ටෙක් වලට. මේ දවස්වල අපි ගෙදරින් එළියට බහලා යද්දි නැතිවම බැරි දෙයක් තමයි මාස්ක් කියන්නේ. හැබැයි වෙළඳ පොලේ මාස්ක් හොයනවා කියන්නේ හරියට කලුනික හොයනවා වගේ වැඩක්. කොහොමද අපිට ගෙදරදිම මාස්ක් එකක් හදාගන්න තිබ්බොත්? අද මම ඔයාලට කියා දෙන්නේ කොහොමද ගෙදරදිම මාස්ක් එකක් හදාගන්න කියන එක ගැන. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම වීඩියෝ එකට යන්න කලින් අපි තාම subscribe කරලා නැත්නම් මේ දැම්මම subscribe කරන්න. bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ගෙදරින් එළියට යනවා නම් අනිවාර්යයෙන් මාස්ක් එකක් පැළඳගෙන යන්න. ඒක ඔයාලගේ සෞඛ්‍යයට හොඳයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉතා ඉක්මනින් හමු වෙමු. සුබ දවසක්.